හායි යාළුවනේ, ඔයාලා හැමෝටම ආයුබෝවන් කියලා අදත් සාදරයෙන් ආදරෙන් පිළිගන්නවා අපේ ගවේෂණයෙන් ඔබට YouTube channel එකත් එක්ක. ඉතින් වෙනදා වගේම අද සූදානම් ලෝකය පිළිබඳ අලුත් තොරතුරු දැනගන්න. ඉතින් රැඳිලා ඉන්න කියලා ආරාධනා කරනවා වීඩියෝ එකේ අවසානයේ තෙක්. කලින් දැනන් හිටියද කියලා බලන්න මෙන්න මේ වගේ දේවල් ටිකක් ඕගොල්ලෝ. පුරුෂයන්ට සාපේක්ෂව කාන්තාවන්ට වැඩි වශයෙන් විවිධ වර්ණ හඳුනා ගැනීමේ හැකියාව පවතින බව මනෝවිද්‍යාවට අනුව කියන්න පුළුවන්. ඇතැම් පර්යේෂණ අනුව නම් පවසන්නේ කාන්තාවන් අතරින් තවත් කිහිප දෙනෙකුට විවිධ වර්ණ මිලියන 99ක පමණ ප්‍රමාණයක් දක්වා හඳුනා ගැනීමේ හැකියාවක් පවතින බවයි. ඉතින් ඔයාලා මොකද හිතන්නේ? ඉතින් අදද ඔයගොල්ලෝ මේ වගේ දෙයක් දැනගත්තේ? අද දැනගත්තා නම් වීඩියෝ එකට ලයික් එකක් දාලා ඔයගොල්ලෝ හිතන දේ ගැන කමෙන්ට් එකක් දාන්නත් අමතක කරන්න එපා. අමතක නොකර වීඩියෝ එකට අලුත් කෙනෙක් නම් අපිව සබ්ස්ක්‍රයිබ් කරලා තියාගන්න. ඔයගොල්ලන්ට දිගටම මේ වගේ වැදගත් වීඩියෝ ගේන්න අපි දිගටම සූදානම්. ඉතින් ඔයගොල්ලන්ට සුබ දවසක්, ජය වේවා.